York International School for coming and giving us the necessary financial assistance to run this championship. මෙවන් විශිෂ්ට තරඟාවලියක් සංවිධානය කිරීම පිළිබඳව බස්නාහිර පළාත් බැඩ්මින්ටන් සංගමයට අපේ ස්තුතිය පළ කරන්න ඕනේ. මොකද අපි මේක ටූර්නමන්ට් එක වෙන පාරවල් වලට වැඩිය දැන් අපි ටිකක් හොඳින් මේක කරගෙන යනවා. මේ වර තරඟාවලිය වෙනසක් කරලා තියෙනවා අපි වැඩිපුර ක්‍රීඩකයන් මේ තරඟාවලියට සහභාගි කර ගැනීමට අවම වශයෙන් ටීම් එකක් දාන්න ඕන ක්‍රීඩකයන් අවම වශයෙන් 6ක් ඕන. ගිය සැරේ අවම වශයෙන් 4යි. උපරිම වශයෙන් 10කට එන්න පුළුවන්. ඉතින් ඒ විදිහට අපි හුඟක් වෙනසක් කරලා තියෙන වැඩිපුර ක්‍රීඩකයන් මේ තරඟාවලියට සහභාගි කර ගැනීම තමයි අපේ මූලික අරමුණ වෙලා තියෙන්නේ. මේ සැරේ අපි හිතන මුකක් ඒ අතින් හුඟක් අපි සාර්ථක වුණා කියලා. ක්‍රීඩක ක්‍රීඩිකාවන් මෙවර ඉන්නවා 500කට කිට්ටු කරනවා. 500කට එහා පැත්තේ කාණ්ඩයක් ක්‍රීඩාවට මේ තරඟාවලියට සම්පූර්ණ තරඟාවලියට සහභාගි වෙලා තියෙනවා.